ආයිබෝන් පුතාලා අද අපි සාකච්ඡා කරන්න යන්නේ සරලවම කිව්වොත් ඔයාට දෙවැනි පත්‍රය දේශපාලන විද්‍යාවට අදාළ උසස් පෙළ දෙවැනි පත්‍රය ඒ කියන්නේ රචනා ප්‍රශ්න පත්‍රය ඇතුලේ ඔයාට හම්බෙනවනේ රචනා ප්‍රශ්න 10ක්. ඔයා ලියන්න ඕන රචනා ප්‍රශ්න 5යි. හැබැයි අර ඔයාට හම්බෙන රචනා ප්‍රශ්න 10 හම්බෙන්නේ කොටස් 3කින්. එතකොට මේ කොටස් 3ට එන රචනා ප්‍රශ්න ටික හැදෙන්නේ මොන පාඩම් වලින්ද? එතකොට ඔයා රචනා ප්‍රශ්නේ කොටස් 3 ඇතුළේ එන රචනා ප්‍රශ්න 10න් රචනා ප්‍රශ්න 5ක් ලියද්දි අනිවාර්යෙන්ම බලාගත යුතු පාඩම් ටික මොනවාද කියලා අපි සරලව මේ වීඩියෝ එක ඇතුලේ කතා කරන්නයි යන්නේ. ඔයාට තාම සමස්ත ප්‍රශ්න පත්‍රය ගැන අවබෝධයක් නැත්නම්, ඒ කියන්නේ උසස් පෙළ සමස්ත ප්‍රශ්න පත්‍රයේ ආකෘතිය ගැන අවබෝධයක් නැත්නම් මේ YouTube channel එකේම මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා සම්පූර්ණ ප්‍රශ්න පත්‍ර ආකෘතිය ගැන. ඒක ගිහිල්ලා බලලා මේ වීඩියෝ එකට එන්න. ඒකට ඔයාලට ප්‍රශ්න පත්‍ර ආකෘතිය ගැන යම් අවබෝධයක් තියෙනවා නම් අපි මේ වැඩෙත් එක්ක යමු ඉස්සරහට. ඔයාට මම අද පැහැදිලි කරලා දෙනවා දෙවැනි පත්‍රයේ රචනා ප්‍රශ්න ටික ගොඩ දාගන්න උන කොහොමද මොන පාඩම්ද බලන්න ඕනේ කියලා. හරිනේ? right. එතකොට පුතා මම කිව්වා අපි දැන් කතා කරන්නේ දේශපාලන විද්‍යාවට අදාළ දෙවන පත්‍රය ගැන. දෙවන පත්‍රය ඒ කියන්නේ සරලවම කිව්වොත් ඔයාට හම්බෙන රචනා ප්‍රශ්න හම්බෙන රචනා ප්‍රශ්න පත්‍රය. පැහැදිලි? එතකොට මේකට පුතා පැය 3ක කාලයක් ඔයාට හම්බෙනවා. රචනා ප්‍රශ්න ටික උත්තර ලියන්න ඔයාට පැය 3ක කාලයක් හම්බෙනවා. මේකේ පුතා රචනා ප්‍රශ්න 10ක් ඔයාට හම්බෙනවා. ඔයා ලියන්න ඕන රචනා ප්‍රශ්න 5යි. පැහැදිලි? රචනා ප්‍රශ්න 10යි හම්බෙන්නේ ඔයාට. ඔයා ලියන්න ඕන එකෙන් 5යි. ඔය රචනා ප්‍රශ්න 10 හම්බෙන්නේ ඔයාට එක කොටස, දෙක කොටස සහ තුන කොටස විදිහට කොටස් 3කින්. ඔයාට රචනා ප්‍රශ්න පත්‍රයේ දෙවෙනි පත්‍රය හම්බෙන්නේ කොටස් 3කින්. කොටස් 3 ඇතුලේ තියෙනවා පුතා. ඒ කියන්නේ පළවෙනි කොටස ඇතුලේ තියෙනවා පළවෙනි ප්‍රශ්න 3. දෙවෙනි කොටස ඇතුලේ තියෙනවා 4, 5, 6, 7 විදිහට ඊළඟ ප්‍රශ්න 4. තුන්වෙනි කොටසේ තියෙනවා 8, 9, 10 විදිහට ඊළඟ ප්‍රශ්න 3. එතකොට පුතා දෙවෙනි පත්‍රය ඇතුලේ ඔයාට කොටස් 3ක් තියෙනවා. ඒ කොටස් 3 ඇතුලේ තමයි රචනා ප්‍රශ්න 10 හම්බෙන්නේ. එතකොට ඔයා දැනටමත් දන්නවත් ඇති, දන්නේ නැත්නම් දැන් දැනගන්න. පළවෙනි කොටසේ රචනා ප්‍රශ්න 3ක් තියෙනවා. ඔයා එකක් අනිවාර්යයෙන්ම ලියන්න ඕන. දෙවෙනි කොටසේ රචනා ප්‍රශ්න 4න් දෙකක් අනිවාර්යයෙන්ම ලියන්න ඕන. තුන්වෙනි කොටසේ රචනා ප්‍රශ්න 3න් එකක් අනිවාර්යයෙන්ම ලියන්න ඕන. ඒ විදිහට ඔයා රචනා ප්‍රශ්න වලට අදාළව උත්තර ලියද්දී මේ කොටස් වලින් මේ විදිහට තමයි ප්‍රශ්න අනිවාර්යයෙන්ම තෝරගන්න ඕන. සරලවම කිව්වොත් පළවෙනි කොටසේ තියෙන රචනා ප්‍රශ්න 3න් ඔයා එක ප්‍රශ්නයක් අනිවාර්යයෙන්ම තෝරගන්න ඕන. අපි හිතමු ඔයා මේ ප්‍රශ්න 3 කියෙව්වා. ඔයාට ලේසිම දෙවෙනි ප්‍රශ්නේ නිසා ඔයා ඒක තෝරගත්තා. මොකද 3න් එකක් අනිවාර්යයෙන් තෝරගන්න එපේ. දෙවෙනි කොටසේ රචනා ප්‍රශ්න 4ක් තියෙනවා. ඔයා එකෙන් අනිවාර්යයෙන්ම දෙකක් තෝරගන්න ඕන. ඔයා ලේසිම දෙක කියවලා අපි නිකන් හිතමු 5යි 6යි තෝරගත්තා. තුන්වෙනි කොටසේ රචනා ප්‍රශ්න 3ක් තියෙනවා. ඔයා එකක් අනිවාර්යයෙන්ම තෝරගන්න ඕන. ඔයා 3ම කියෙව්වා. ඔයාට ලේසිම 8 වෙනි එක ඔයා ඒක තෝරගත්තා. එතකොට ප්‍රශ්න කීයක් තෝරන් ඉවරද? 1යි 2යි 3යි 4ක් තෝරන් ඉවරයි. හැබැයි ඔයා ලියන්න ඕන 10න් රචනා ප්‍රශ්න කීයක්ද? 5ක්. තව එකක් එපේ. ඒක ඔයාට කලින් තෝරගන්න නැතුව ඉතුරු කරගත්තු ප්‍රශ්න තියෙනවානේ. 1යි 3යි තියෙනවා, 4යි 7යි තියෙනවා, 9යි 10යි තියෙනවානේ. දැන් මේ වැඩේ මට අනුවනේ. එතකොට ඉතුරු වෙලා තියෙන ප්‍රශ්න වලින් ඔයාට කැමති එකක් තෝරන් ලියන නිදහස තියෙනවා. අපි හිතමු ඔයා එක තෝරගත්තා. දැන් රචනා ප්‍රශ්න 5 හරි. පැහැදිලිනේ? ඔන්න ඔය විදිහට තමයි ඔයා රචනා ප්‍රශ්න 5 තෝරගන්න ඕන. දැන් මම වීඩියෝ එක මුලදිත් කිව්වනේ පුතාට මම පැහැදිලි කරලා දෙනවා මේ කොටස් වලින් රචනා ප්‍රශ්න අහන්නේ මොන පාඩම් වලින්ද? ඒ කියන්නේ මේ එක කොටසේ ප්‍රශ්න 3 අහන්නේ මොන පාඩම් වලින්ද?
දෙක කොටසේ ප්‍රශ්න 4 අහන්නේ මොන පාඩම් වලින්ද? තුන කොටසේ ප්‍රශ්න 3 අහන්නේ මොන පාඩම් වලින්ද? හරිද? දැන් හොඳට අහගන්න. පළවෙනි කොටසේ මේ ප්‍රශ්න 3 අහන්නේ පුතා 1 2 3 4 සහ 5 කියන පාඩම් වලින්. පැහැදිලිද? මම මේ වීඩියෝ එක ඇතුලේ ඔයාට මේ දේවල් ඉදිරිපත් කරන්නේ මේ වෙනකොට ඇවිල්ලා තියෙන පහුගිය ප්‍රශ්නෝත්තර පිළිබඳව යම් අදහසක් අරගෙනයි මේ පාඩම් ටික මම ඔයාලට බෙදලා කියන්නේ. පැහැදිලි? ඒ නිසා අපිට අර අනාගතේ එන ප්‍රශ්න පත්‍රවල ආකෘතිය වෙනස් වෙන්න පුළුවන්ද කියන එක සම්බන්ධයෙන් ප්‍රශ්නයක් තියෙනවා. එකපාර වෙනත් පාඩමකින් ප්‍රශ්නයක් එන්න පුළුවන්. නමුත් සාමාන්‍ය මේ තාක් දුරට ඇවිල්ලා තියෙන ප්‍රශ්න පත්‍ර ඇතුලේ මේ විදිහට තමයි පාඩම් ටික බෙදලා තියෙන්නේ සහ මේ සිලබස් එක හඳුන්වලා දෙද්දි මීට අවුරුදු ගණනාවකට කලින් ඒ වෙනකොටත් රජයෙන් දීලා තිබ්බ මූලාකෘති ප්‍රශ්න පත්‍ර ආකෘතියේ මෙන්න මේ ප්‍රශ්න පත්‍රයේ මෙන්න මේ විදිහට තමයි පාඩම් ටික බෙදලා තියෙන්නේ. හරි? ඒ අනුව තමයි මමත් ඔයාලට කියන්නේ මේ විදිහට පාඩම් ටික බෙදේ කියලා. එතකොට දෙවෙනි කොටසේ රචනා ප්‍රශ්න අහන්නේ මේ 7 8 12 කියන පාඩම් තුනේ. තුන්වෙනි කොටසේ මේ රචනා ප්‍රශ්න තුන හැදෙන්නේ සාමාන්‍ය 6 ඊළඟට 9 10 11 13 14 සහ 15 කියන පාඩම් වලින්. පැහැදිලිද? right. දැන් ඔයා පාඩම් 15ම රචනා ප්‍රශ්න පත්‍රයේ ලියන්න බලාගෙන යන්න ඕනද? හරි. ඔයා හොඳට පාඩම් කරන ළමයෙක් නම් සහ ඔයාගේ උසස් පෙළ විභාගයට යම් කාලයක් තියෙද්දි නම් ඔයා මේ වීඩියෝ එක බලන්නේ මගේ උත්තරේ ඔව් රචනා ප්‍රශ්න පේපරේ ලියන්න පාඩම් 15ම බලාගෙන යන්න. හැබැයි දැන් මේ උසස් පෙළ විභාගය ලං වෙලා ඔයාට පාඩම් 15ම බලන්න වෙලා මදි. ඔයාට පාඩම් 15 තියෙන සියලු කොටස් ටික ආවරණය කරගන්න කල් මදි. එහෙම නම් විතරක් මම මේ කියන පාඩම් ටික විතරක් බලාගෙන යන්න. පැහැදිලිනේ? ඔයාට වෙලාව තියෙනවා නම් කල් වේලා තියෙනවා නම් සියලුම පාඩම් කරන් යන්න ඒක තමයි හොඳම දේ. එහෙම වෙලාවක් නැත්තම් විතරක් මම මේ කියන දේවල් ටික බලන්න. කියන පාඩම් ටික බලන්න. දැන් මෙහෙමනේ. පළවෙනි කොටසෙන් ප්‍රශ්න 3ක් තිබ්බට එකයිනේ අනිවාර්යෙන් ලියන්න ඕන. එකයි අනිවාර්යෙන් ලියන්න ඕන. ඒ නිසා මගේ නිර්දේශය ඔයා පුතා පුළුවන් නම් මෙන්න මේ පළවෙනි පාඩමයි මෙන්න මේ දෙවෙනි පාඩමයි තුන්වෙනි පාඩමයි අනිවාර්යෙන්ම බලන් යන්න. එතකොට මේ තියෙන ප්‍රශ්න තුනේ මොකක්ම හරි එක ප්‍රශ්නයක් මේ පාඩම් තුනෙන් හැදිලා තියෙවිනේ. පළවෙනි පාඩමෙන් හරි දෙවෙනි පාඩමෙන් හරි තුන්වෙනි පාඩමෙන් හරි මේ ප්‍රශ්න තුනේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙවි. ගොඩක් දුරට තියෙනවා. ඒ නිසා මේ පාඩම් තුන බලන් යන්න මෙතනට. ඊළඟට දෙවෙනි කොටසේ ප්‍රශ්න 4යි ප්‍රශ්න 2ක් අනිවාර්යෙන් ලියන්න ඕන. පුතා මෙතන මේ තියෙන 7 8 12 කියන්නේ සම්පූර්ණයෙන්ම ලංකා දේශපාලනයට අදාළ පාඩම්. මෙතන තියෙන්නේ ශ්‍රී ලංකාවේ යටත් විජිත පරිවර්තන. 8 වෙනි පාඩම ඇතුලේ තියෙන්නේ සරලවම කිව්වොත් සෝල්බරි ව්‍යවස්ථාවයි 72 ප්‍රථම ජනරජ ව්‍යවස්ථාවයි. 12 වෙනි පාඩමේ තියෙන්නේ 1978 දෙවන ජනරජ ව්‍යවස්ථාවයි. මෙතන තියෙන්නේ සම්පූර්ණයෙන්ම ලංකා දේශපාලනයට අදාළ පාඩම් තුන. මම පුතාට නිර්දේශ කරන්නේ නම් මේ ලංකා දේශපාලනයත් එක්ක සෙල්ලම් නොකර ලංකා දේශපාලනයේ පාඩම් තුන බලාගෙන යන්න. ඇයි ලංකා දේශපාලනයේ පාඩම් වලින් ප්‍රශ්න 4ක් ඇවිල්ලා 2ක් ඔයා අනිවාර්යෙන් ලියන්නත් ඕන. පැහැදිලි? මෙතන වැඩේ අලගුණොත් ලොකු ප්‍රශ්නයකට මුහුණ දෙන්න වෙනවා. ඒ නිසා ලංකා දේශපාලනයත් එක්ක සෙල්ලම් නොකර අපි අනිවාර්යයෙන්ම ලංකා දේශපාලනයේ පාඩම් තුන බලාගෙනම යමු. පැහැදිලි? ඔයාට නිකන් මේ ඔයා A level වල නිකන් කට මට්ට මේ ළඟ නම් ඉන්නේ. මේවත් ලංකා දේශපාලනයේ පාඩම් තුනම බලන්නත් බෑ වගේ නම්. ඔයා 78 සම්බන්ධයෙන් ටිකක් තියලා මේ පාඩම් දෙක බලන්න.
හරි. හැබැයි මගේ නිර්දේශය නම් මෙතනත් එක්ක සෙල්ලම් කරන්න එපා දෙවෙනි කොටසත් එක්ක මේ පාඩම් තුනම බලන් යන්න. මොකද පුතා ඔයා හිතන්න මෙතන ප්‍රශ්න 4ක් තියෙනවනේ. ඔයා බලන් යන්නේ 7යි 8යි පාඩම් දෙක කියලා හිතන්නකෝ. ඒ කියන්නේ 78 පාඩම බලන් යන්නේ නැහැ. නිකමට හරි මේක 7 වෙනි පාඩමෙන් හදලා මේ ප්‍රශ්නේ මේ ප්‍රශ්න තුනම 8 වෙනි පාඩමේ සෝල්බරි 72කින් හැදුවොත් ඔයාට ප්‍රශ්නයක් නැහැ ලේසියෙන්ම ප්‍රශ්න දෙකක් තෝරගෙන ලියන්න පුළුවන්. ඔයා නිකන් හිතන්න නිකමට හරි 4 වෙනි ප්‍රශ්නේ හදන්නේ 7 වෙනි පාඩමේ. ඉතුරු ප්‍රශ්න තුනම 8 වෙනි පාඩමෙන් හදන්න නැතුව කෙලින්ම 78ෙන්ම හදනවා 12 වෙනි පාඩමෙන්ම හැදුවොත් පුතාට මෙතනින් ප්‍රශ්න දෙකක් තෝරගන්න බැරි වෙනවා. ඇයි? පුතා 12 වෙනි පාඩම නොබලා ගිහිල්ලා බලන් යන්නේ 7යි 8යි. ඒ නිසා මෙතන පාඩමක් නොබලා යනවයි කියන එකේ පොඩි අවදානමක් තියෙනවා සෑහෙන්න. ඒ නිසා පුළුවන් නම් ඔක්කොම බලන් යන්න. ඊළඟට 3 වෙනි කොටසේ පුතා ඔයා ගැටුම් පාඩම බලන්න 6 වෙනි පාඩම. මොකද 3 වෙනි කොටසේ එකයිනේ පුතා අනිවාර්යෙන් ලියන්න ඕන. එකයි. ගැටුම් පාඩම බලන්න. ඊට අමතරව මෙතන තියෙනවා පුතා 13 14 15 කියලා කෙටි පාඩම් තුනක් ටිකක්. සාපේක්ෂව 12 වසරේ තියෙන සමහර පාඩම් වලට වඩා කෙටි. ඔයා මේ පාඩම් තුනක් බලන් යන්න. හේතුව සමහර අවුරුදු වල මේ 3 වෙනි කොටසේ 6 වෙනි පාඩමේ ප්‍රශ්නයක් අහන්නේ නැහැ. 6 වෙනි පාඩම කියන්නේ ගැටුම් පාඩම. 3 වෙනි කොටසේ මේ ප්‍රශ්න තුනෙන් එක ප්‍රශ්නකවත් ගැටුම් සම්බන්ධයෙන් ප්‍රශ්නයක් නැහැ. සමහර ළමයි ඉන්නවා ගැටුම් පාඩම විතරක් බලන් යනවා මෙතන ප්‍රශ්නේ කොට දාන්න. ගැටුම් නැහැ. ගැටුම් වලින් ප්‍රශ්නයක් නැහැ. එතකොට වැඩේ අනාථ වෙනවා. ඒ නිසා ගැටුම් බලන ගමන්ම තව මෙතන පාඩම් තුනක් විතර බලන් යන්න. එතකොට මෙතන ප්‍රශ්නෙත් ලේසියෙන්ම ගොඩ දාගන්න පුළුවන්. දැන් මම මේ ඇත්තටම කිව්ව අනිවාර්ය ප්‍රශ්න ටික ගොඩ දාගන්න හැටිනේ. මෙතනින් එකක් ගොඩ දාගන්න හැටි, මෙතනින් දෙකක් ගොඩ දාගන්න හැටි, මෙතනින් එකක් ගොඩ දාගන්න හැටි. තව අමතර ඔය ප්‍රශ්නය ලියන්න එපා. අර අපි එක කියලා තෝරගත්තේ මුලින්ම අමතරව ලියන එක කැමති එකකින් තෝරා. දැන් මෙතන ඔයා පාඩම් තුනම බලන් ගියොත් ඇත්තටම මෙතන තියෙන ප්‍රශ්න හතරම ඔයාලට ලියන්න පුළුවන් වෙන්න එපේ. එතකොට ඔයාලට පුළුවන් අර කැමති එකකින් තෝරන් ලියන එක එක වෙනුවට මේ හතර වගේ තෝරන් ලියන්න පුළුවන්. කැමති එකකින් තෝරන් ලියන්න පුළුවන් එක අර ඉතුරු කරන් තියෙන ඒවයි. ඔයා මේ පාඩම් තුනම බලන් යන නිසා ඔයාලට පුළුවන් සමහරවිට මෙතනින්ම තව එකක් තෝරන් ලියන්න කැමති එක. තෝරන එක පස්වෙනි එක මේකෙන්ම තෝරගන්න පුළුවන්. සමහර වෙලාවට ඔයාලට ඕන පුළුවන් මෙතන ඔයා පාඩම් තුනම බලන් යන නිසා. සමහරවිට මේක පළවෙනි පාඩමෙන් අහලා මේක දෙවෙනි පාඩමෙන් අහුවොත් ඔන්න ඔයාට මෙතනින්ම ප්‍රශ්න දෙකක් ගොඩ දාගන්න පුළුවන්. අනිවාර්ය ප්‍රශ්නයයි අර කැමති එකෙන් ලියන ප්‍රශ්නය මේ කොටසින්ම තෝරගන්න පුළුවන්. හරි. සමහර වෙලාවට ගැටුම් පාඩමෙනුත් මෙතන ප්‍රශ්නයක් ඇවිල්ලා 3 වෙනි කොටසේ. අර කියන පාඩම් වලිනුත් තව ප්‍රශ්නයක් ඇවිල්ලා තිබ්බොත් එතනනුත් ඔයාලට පුළුවන් අනිවාර්ය ප්‍රශ්නෙට අමතරව අර කැමති එකෙන් තෝරගන්න ප්‍රශ්නෙට ඒ කොටසට අදාළව තියෙන පාඩමක සම්බන්ධයෙන් ප්‍රශ්නයක් තෝරගන්න. ඒතකොට අන්න ඒ විදිහට ඔයාලට පාඩම් පහම ඒ කියන්නේ ප්‍රශ්න පහම බැලන්ස් කරගන්න පුළුවන් වෙනවා. මෙන්න මේ කියන පාඩම් ටික අනිවාර්යෙන් බලන් ගියොත්. පැහැදිලිද? මම මේ කියන්නේ මේ වෙනකන් ආපු ප්‍රශ්න පත්‍ර ටික යම් ප්‍රමාණයකට සලකා බලනවා යට. පැහැදිලි? මම නැවතත් කියනවා වෙලාව තියෙනවා නම් ඔක්කොම බලන් යන්න ඕන. එහෙම වෙලාව නැති ළමයෙක් විතරක්, එහෙම නැති දරුවෙක් විතරක් වෙලාව මෙන්න මේ කියන විදිහට පළවෙනි පාඩම් තුනක්, මෙතන 7 8 12 කියන පාඩම් තුනක්, මෙතන 6 13 14 15 කියන පාඩම් ටික. එතකොට පාඩම් සමස්ත පාඩම් 15යි ඔයාට. ඔයා සමස්ත පාඩම් 15න් 1 2 3යි 4යි 5යි 7යි 8යි 9යි 10යි බලන් යන්නේ රචනා ප්‍රශ්න පත්‍රයේ ගොඩ දාන්න. සර් මේකේ තව පාඩම් අඩු කරන්න බැරිද? 10ටත් අඩුවේ පුළුවන්. හැබැයි එතකොට ඔයාට පේපරේ ලියන්න වෙන්නේ වාසනාවට බාර දීලා පේපරේ. ඒ කියන්නේ අනේ මගේ වාසනාවට මං කරපු පාඩම් ටිකෙන්ම ප්‍රශ්න ආවොත් මං ගොඩ. එහෙම නැත්තම් වැඩේ සම්පූර්ණයෙන්ම ඉවරයි. ඒ නිසා වාසනාවට බාර දීලා පේපරේ ලියන්න ඉඳ ගන්න එපා. හරිද? ඒ නිසා ඔයා මේ පාඩම් 10 බලන් යන්න. එතකොට ලොකු රිස්ක් එකක් නැතුව රචනා ප්‍රශ්න පහම ගොඩ දාගන්න පුළුවන් වෙයි. පැහැදිලි? එතකොට අවසානයේදීත් මම කියන්නේ ඔක්කොම බලන්න පුළුවන් නම් හොඳයි. එහෙම බලන්න වෙලාවක් නැත්තම් අඩුම මේ පාඩම් 10ව අනිවාර්යෙන් බලාගෙන ගිහිල්ලා රචනා ප්‍රශ්න පත්‍රයට මුහුණ දෙන්න.
පැහැදිලි? එහෙනම් මේ ටික හොඳට බලන් යන්න. රචනා ප්‍රශ්න පත්‍රයකට දාගන්න. තවත් අලුත් වීඩියෝ එකකින් අපි හම්බ වෙමු.